රයිට්. ඉතින් ඔන්න මේ වෙනකොට මේ නේෂන් ට්‍රස්ට් බැංක් NTB බැංකුවේ රැකියා පුරප්පාඩු නිකුත් වෙලා තියෙනවා. රැකියා තනතුරු වෙන්නේ මේ බැංකින් ට්‍රේනින්. ඉතින් ඔන්න අපි ඇවිල්ලා තියෙන aluthjobs.com website එකට. ඔයාලට පුළුවන් Google එකේ සර්ච් එකක් දාන්න අලුත් ජොබ්ස් කියලා. එහෙම නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් රැකියා තනතුර බැංකින් ට්‍රේනින්. මෙතන රික්වයර්මන්ට්ස් වල තියෙනවා වයස අවුරුදු 23 හෝ ඊට අඩු වෙන්න ඕනේ. ඊළඟට ඔයාලට O level වලට C passes පහක් තියෙන්න ඕනේ. ඉංග්‍රීසි ගණන් වල C passes තියෙන්න ඕනේ. ඊළඟට ඔයා පෙන්ඩින් රිසල්ට්ස් ඉන්නවා නම් ඔයාලට පුළුවන් ඇප්ලයි කරන්න. ඊළඟට ඔයාලට තියෙන්න ඕන හොඳ කමියුනිකේෂන් ස්කිල් එක, ෆ්ලුවෙන්සි ඉන් ඉංග්‍රීසි, ඊළඟට පොසිටිව් ඇටිටියුඩ්, ඒ වගේම කම්පියුටර් ලිටරසි එක, ඒ කියන්නේ බේසිකලි ඔයාලට MS Office package එක පුළුවන් වෙන්න ඕනේ. ඉතින් අනු මේ ටික තියෙනවා නම් ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. ක්ලෝසින් ඩේට් එක වෙන්නේ මේ 2025 අප්‍රේල් 30. ඉතින් ඔයාලට පුළුවන් අප්‍රේල් 30 හෝ ඊට කලින් ඇප්ලයි කරන්න. ඉතින් සම්පූර්ණ ඔන්ලයින් ඇප්ලයි කරන්න තියෙන ඔන්ලයින්. මෙතන ඇප්ලයි now button එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ෆෝම් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ ෆෝම් එක ඔයාගේ විස්තර ටික දාන්න ඔයාගේ නම, calling name, CV, NIC, ඊළඟට ඔයාගේ contact numbers මේ ටික දාන්න. ඉතින් CV ගද්දි අර පරණ CVs ගන්න එපා. අපි සයිට් එකේ තියෙනවා මේ ප්‍රොෆෙෂනල් CV templates. ඉතින් ඉතාමත් පොඩි මුදලකට ඔයාලට පුළුවන් අරගන්න මේ රෙඩිමේඩ් කරපුවා. ඔයාට ඔයාගේ ෆොටෝස් දාලා මේ ටෙම්ප්ලේට් එක වෙනස් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් 1000 2000 CVs වලට ගෙවන්න ඕනේ නැහැ. තනියම හදාගන්න ඩවුන්ලෝඩ් කරගෙන. රයිට්. ඊට පස්සේ හොඳ CV එකක් දාලා මෙන්න මේ විස්තර ටික පුරවලා දාන්න. ඔයා කලින් NTB එකේ වැඩ කරාද? ඔයාට දැන් එක්ස්පීරියන්ස් තියෙන එක්ස්පීරියන්ස්, ඔයාගේ O level A level qualifications, ඔයාගේ ඉස්කෝලේ මේ ටික දාලා ඔයාට පුළුවන් සබ්මිට් කරන්න. රයිට්. මතක තුමේ ටික් එකක් දාන්න. ඉතින් ඔන්න ඔහොම තමයි ඔයා නේෂනල් ට්‍රස්ට් බැංක් එකේ ජොබ් එකට ඇප්ලයි කරන්න ඕන. ඉතින් තාමත් මේ වීඩියෝ එක බලන්නේ අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් නොකර නම් දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙලා තවත් මේ වගේ රැකියා පුරපාඩු ගැන දැනගමු කියලා මතක් කරනවා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.